කොහොමද ඔයාලට මේ SL travel memo YouTube channel එක. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ නුවරඑළියට. නානු ඔය දුම්රිය ස්ථානෙන් අපි බැලලා මේ නානු ඔය සුන්දර දියැලි දෙකක් තියෙනවා. ඒ දෙක බලන්න තමයි දැන් ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපිත් එක්ක දිගටම රැඳී ඉන්න මේ වගේ travel videos වලට බලන්න පුළුවන්. ඉතින් අපේ channel එක subscribe කරන්න, අපේ videos වලට like කරන්න, comment කරන්න. ඉතින් අපි බලමු කොහොමද කියලා. bye. අපි ගමන පටන් ගත්තේ කොළඹ කොටුවේ දුම්රිය ස්ථානයෙන්. එදා තිබ්බ ස්පෙෂල් ට්‍රේන් එකක්. ඒක තමයි අපි යන්න පටන් ගත්තේ 7:20ට. නානු ඔය දුම්රිය ස්ථානට එනකොට පාන්දර 3:00 වගේ වුණා. නානුව ස්ටේෂන් මාස්ටර් ගයාෂාන් මල්ලිව මතක් කරන්න ඕනේ. මොකද අපි යාගේ ක්වාටර්ස් එකේ තමයි එනකොට හිටියේ. එතන ඉඳන් බලද්දි ලස්සන දර්ශනයක් තියෙනවා නානුවේ නගරය. එතකොට වටේ තියෙන කඳු පන්තිය, නානුවේ ස්ටේෂන් එක වගේ. අපි උදෙන්ම නානුව දියැල්ල බලන්න තමා පිටත් වුණේ. උදේට කන්න අපි ස්ටේෂන් එක ගාම කඩේකට ගියා. ස්ටේෂන් එකට එහයිනුත් පාරක් තියෙනවා යන්න. අපි නම් ගියේ රේල් පාර හරහා. ඒ රේල් පාර ගිහිල්ලා කනෙක්ට් වෙන්නෙත් අර පාරටම තමයි. මේ තමා තාරපාර. අපි මේ හරියෙන් තාරපාර දිගේ තමයි යන්න තියෙන්නේ. ස්ටේෂන් එකේ ඉඳන් ලොකු දුරක් නෑ මේ දියැලි දෙක ගාවට. එක දියැල්ලක නම් ගොඩක් වතුර තියෙන්නේ වැහි කාලෙට කියලා තමයි අපේ ගයාෂාන් මල්ලි නම් කිව්වේ.
මොකද මේ? ආයි. ආයි කුකු කොහමද? කො ඉන්න බලන්නවා. මේ තමයි එතන තියෙන අනිත්‍ය ඇල්ල. අපි තව ටිකකින් නානුවයෙන් පිටත් වෙලා නුවරඑළියට යනවා. මේ තමා අපේ ගයශාන් මල්ලි අපිට දව් කරපු. ඉතින් අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.